ඕගොල්ලෝ මේ අදත් එකතු වෙලා ඉන්නේ චෙෆ් ස්ටයිල් YouTube channel එකට සුබ දවසක් කියලා පිළිගන්න ඕගොල්ලෝ සියලු දෙනාම. අද මම ඔයගොල්ලොත් එක්ක කතා කරන්න යන්නේ ඕගොල්ලන්ට ඉතාමත් වැදගත් වෙන මාතෘකාවක්. ඒ තමයි මේ කාලේ ගොඩක් කට්ටිය රට යන්න හිතන් ඉන්නවා. ඔයා අනාගතයේදී රට යන්න හිතන් ඉන්නවා නම් චෙෆ් කෙනෙක් විදියට ඔයාට මොනවද තියෙන්න ඕන සුදුසුකම් කියලා ඉතාමත්ම සරලව කෙටි වීඩියෝකින් කතා කරන්න යනවා මේ වීඩියෝ එක හරහා. මේ වීඩියෝ කරන්න හේතුව තමයි දවසකට සාමාන්‍ය කෝල් 4-5ක් වෙනවා. චෙෆ් මම රට යන්න කැමතියි. ලංකාවේ තියෙන ආර්ථිකය පොඩ්ඩක් අමාරුයි අපිට ජීවත් වෙන්න. චෙෆ් මම රට යනවා නම් මට තියෙන්න ඕන සුදුසුකම් මොනවද කියලා පොඩි වීඩියෝයක් කරන්න කියලා ඒගොල්ලෝ මගෙන් අහලා තිබ්බා. ඒ නිසා තමයි කලින් ප්ලෑන් නොකරපු වීඩියෝයක් කරන්න හිතුනේ. මේ වගේ වීඩියෝ මම ගොඩක් කරලා තියෙනවා චෙෆ් ස්ටයිල් YouTube channel එක හරහා. ඔයා channel එකට අලුත් පාට බටන් එක ක්ලික් කරලා දැන් subscribe කරන්න. ඔයාගේ යාළුවොත් අනිවාර්යයෙන් මේ වගේ වීඩියෝස් බලන්න කැමති ඇති. එයාටත් බලලා share කරන්න. මම හැමදාම කියනවා වගේ chef කෙනෙක් කියන්නේ කෑම හදන එක විතරනේ. මේ ඔයාට ගොඩාක් දේවල් තියෙනවා මේ සේත්‍ය තුල ඉගෙන ගන්න. ඒ දේවල් තමයි මම දන්න සිංහලෙන් ඔයගලන්ට අරන් එන්නේ. මම අර වීඩියෝ පටන් ගන්නදම කිව්වා වගේ අපිට පෞද්ගලිකව මට වුණත් මේ කාලේ පොඩ්ඩක් අමාරුයි සර්වයිව් වෙන්න. ඒ නිසා ගොඩක් කට්ටිය උත්සාහ කරනවා රට යන්න. සාමාන්‍යයෙන් දවසකට මට කෝල් 4-5ක් එනවා. චෙෆ් මම රට යන්න කැමතියි. චෙෆ් මට මොනවද තියෙන්න ඕන සුදුසුකම් කියලා ගොඩක් දෙනෙක් අහනවා. ඒ නිසා තමයි මේ වීඩියෝ එක ඉතාමත්ම සරලව ඔයගොල්ලොත් එක්ක කතා කරනවා කියලා කල්පනා කරේ. පළමුව කාරණේ තමයි પાස්පෝර්ට් එක සහ මුදල්. ඔයාලට අනිවාර්යෙන් પાස්පෝර්ට් එකක් තියෙන්න ඕන. මොකද ගොඩක් කට්ටිය මට කතා කරනවා චෙෆ් මම රුමේනියා යන්න ආසයි. චෙෆ් මම ඩුබායි යන්න ආසයි. මම කැනඩා යන්න ආසයි. ඊට පස්සේ මම ඒගොල්ලන්ගෙන් අහනවා ඕගොල්ලන්ට પાස්පෝර්ට් තියෙනවද කියලා අහනවා. ඊට පස්සේ ඒගොල්ලෝ කියනවා නෑ කියනවා. ඊට පස්සේ මගෙන් බැනුම් අහලා ෆෝන් එක කට් කරනවා. අඩු ගානේ රට යන්න හිතන් ඉන්නවා නම් අඩු ගානේ પાස්පෝර්ට් එකත් හදාගන්න අඩුම තරමේ ලක්ෂ 3-4ක්වත් හදාගන්න හරියම රටකට යන්න. හරියම රටකට කියන්නේ හොඳ රටකට යන්න බෑ. සාමාන්‍ය ඩුබායි, අබුඩාබි, මෝල්ඩිව්ස් වගේ රටකට යන්න පුළුවන් ලක්ෂ 4ක් ලක්ෂ 5ක් වගේ වියදම් කරලා. ලංකාවේ රුපියලට සාපේක්ෂව ඩොලර් එකේ ඉහළ යාම අනුව සාමාන්‍යයෙන් ෆ්ලයිට් ටිකට් එකක් මේ වෙදි ලක්ෂ 2ක් පනවලා තියෙනවා. මම ඩුබායි යන කාලේ මුලින්ම ගියේ රුපියල් 35000කට විතර වගේ තමයි මිහින් ලංකා එයා ටිකට් එකකින් ගියේ. අප් ඇන්ඩ් ඩවුන් එකම ගත්තේ රුපියල් 35000කට විතර වගේ තමයි සාමාන්‍ය ඒ කාලේ. දැන් සාමාන්‍යයෙන් ඩුබායි ටිකට් එකක් ලක්ෂ 1.5 දෙකක් අතර වගේ මුදලක් හොයන්න පුළුවන්. ඒ නිසා ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම પાස්පෝර්ට් එකට අමතරව ලක්ෂ 5ක්වත් ඔයා මුදලින් ලැහැස්ති කරගන්න ඕන. ඊට පස්සේ ඔයා චෙෆ් කෙනෙක් විදිහට ඔයා රට යන හිතන් ඉන්නවා නම් ඔයාට අනිවාර්යයෙන්ම එක්ස්පීරියන්ස් එක ඕන. එක්ස්පීරියන්ස් එක කියන්නේ අඩුම තරමේ අවුරුදු 2ක් අවුරුදු 3ක් විතර වගේ එක්ස්පීරියන්ස් එකක් ඕන. ඒතකොට තමයි අපේ CV එකට උනත් පොඩි වටිනාකමක් තියෙන්නේ. ඔයා හොඳ හොටෙල් කෝස් එකක් කරලා ඒක ඩිග්‍රියක් වෙන්න පුළුවන්, ඩිප්ලෝමාවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ක්‍රාෆ්ට් කෝස් එක සර්ටිෆිකේට් එකක් වෙන්න පුළුවන්. මොකක් හෝ කරලා අවුරුදු 3කවත් ඕගොල්ලන්ට එක්ස්පීරියන්ස් එකක් තියෙනවා අඩුම තරමින්. ඊට පස්සේ ඕගොල්ලෝ හිතන්න පුළුවන් චෙෆ් මම හොටෙල් ස්කූල් එකකට ගිහිල්ලා නැහැ. මට කිසිම ක්වොලිෆිකේෂන් එකක් නැහැ. මට පෙන්නන්න කිසිම සර්ටිෆිකේට් එකක් නැහැ. මට පෙන්නන්න මම මොකද කරන්න ඕනේ කියලා ඕගොල්ලෝ අහන්න පුළුවන්. ඒගොල්ලන්ට කියන්න තියෙන දේ තමයි ඔයා යම් කිසි තැනක වැඩ කරනවා නම් හොඳ හොටෙල් එකක වගේ වැඩ කරනවා නම් ඔයාට පුළුවන් ඒ වැඩ කරන තැනින් සර්විස් ලෙටර් එකක් ගන්න. ඔයා වැඩ කරපු කාලය අනුව අවුරුදු 2 වෙන්න පුළුවන්, 3 වෙන්න පුළුවන්, 5 වෙන්න පුළුවන්, 6 වෙන්න පුළුවන්, මාස 6 වෙන්න පුළුවන්, 7 වෙන්න පුළුවන්. අවුරුදු ගාන වැඩි වුණාට කමක් නැහැ. අවුරුදු ගාන අඩු වුණාට කමක් නැහැ. ඔයා පුළුවන් නම් වැඩ කරන තැනින් හොඳ වර්කින් සර්ටිෆිකේට් එකක් ගන්න. ඕගොල්ලන්ට පහසුවෙන්ම ඇප්ලයි කරන්න පුළුවන් රට යන්න. මම ඕගොල්ලන්ට රෙකමන්ඩ් කරන්නේ අඩුම තරමේ රට යන්න ඇප්ලයි කරන්න. අවුරුදු 3ක් හෝ 4ක් වගේ එක්ස්පීරියන්ස් එකක් තියෙනවා නම් ඔයාට රට යන්න ඇප්ලයි කරන්න පුළුවන්. ඊට අඩුනොත් ඇප්ලයි කරන්න පුළුවන්. නමුත් ඔයාට රට ගිහිල්ලා හම්බෙන සැලරි එක ලංකාවේ සැලරි එකම තමයි. කිසිම ඉන්ක්‍රිමන්ට් එකක් නැහැ. නමුත් ඔයාට අවුරුදු 3ක 4ක විතර වගේ එක්ස්පීරියන්ස් එකක් තිබ්බොත් ඕගොල්ලන්ට හොඳ සැලරි එකකට යන්න පුළුවන් ආරම්භයේදීම. මගේ ඊළඟ වීඩියෝ එක මොකද්ද කරන්න ඕනේ කියලා මම ඕගොල්ලන්ට ඔප්ෂන් 3ක් ලබා දෙන්නම්. පළවෙනිම ඔප්ෂන් එක තමයි පේස්ට් එක ෆුඩ් ට්‍රයල් එකක් දෙනවා නම් මොන ඩිෂ්ද දෙන්න ඕනේ මොන අයිටම්ද දෙන්න ඕනේ කියලා දැනගන්න කැමති නම් අංක 1 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. දෙවෙනි ඔප්ෂන් එක විදියට ඔයා අලුතෙන් හොටෙල් එකකට වගේ සම්බන්ධ දෙයක් හිතන් ඉන්නවා නම් ඔයාට තියෙන අභියෝග මොනවද කියලා දැනගන්න කැමති නම් අංක 2 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. ඊට පස්සේ තුන්වෙනි ඔප්ෂන් එක විදියට ඔයා චෙෆ් කෙනෙක් විදියට ඔයාට පටන් ගන්න පුළුවන් ව්‍යාපාර මොනවද කියලා කතා කරනවට කැමති නම් අංක 3 කියලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න යන්න. ඊළඟ කාරණේ තමයි දැනුම. චෙෆ් කෙනෙක් විදියට අනිවාර්යයෙන්ම කිචන් එක සම්බන්ධ නොලෙජ් එක තියෙන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් ඔයා කුසින් සම්බන්ධව දැනගෙන ඉන්න ඕන. ඊට පස්සේ රෙසිපි සම්බන්ධව දැනගෙන ඉන්න ඕන. ඊට පස්සේ මෙනු සම්බන්ධව දැනගෙන ඉන්න ඕන. ඊට පස්සේ මදර් සෝස් පිළිබඳව දැනගෙන ඉන්න ඕන. ඊට පස්සේ කොහොමද කොස්ට් එක හදන්නේ කියලා සාමාන්‍ය යම් කිසි දැනුමක් තියෙන්න ඕන. කිචන් එකක වැඩ කරද්දී පිළිවෙල ගැන සාමාන්‍ය දැනුමක් තියෙන්න ඕන. කූරුම් වලට කොහොමද අයිටම් ඇරේන්ජ් කරන්නේ ඒ වගේ දැනුම තියෙන්න ඕන. සාමාන්‍ය බුෆේ එකක සාමාන්‍ය 100ක් ඉන්න ඕන. ඒ 100ට හදන්න ඕන කෑම් ප්‍රමාණය ගැන ඔයාලට යම් කිසි අයිඩියාවක් තියෙන්න ඕන. ඒ දේවල් ඔයාට අනිවාර්යයෙන්ම දැනුම විදියට තියාගන්න ඕන. ඒ දේවල් තමයි සාමාන්‍යයෙන් ඔයාලට දැනුම විදියට ફોකස් කරන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි භාෂාව. භාෂාව ගැන කතා කරද්දී ඔයාලට ඉංග්‍රීසි යම්කිසි නොලෙජ් එකක් තියෙන්න ඕන. ඉංග්‍රීසි වලට අමතරව ඊට පස්සේ හින්දි භාෂාව යම්කිසි දැනුමක් තියෙන්න ඕන.
මොකද මට තියෙන පෞද්ගලික අත්දැකීම තමයි මම ඉස්සෙල්ලාම ගියේ ඩුබායි කියන රටට. මම වැඩ කරු සුද්දොත් එක්ක නෙමෙයි වැඩ කරුවේ, ඉන්දියන් කාරයොත් එක්ක, පාකිස්තාන් කාරයොත් එක්ක, බංග්ලාදේශ චෙෆ්ලත් එක්ක තමයි මම වැඩ කරුවේ. මට එතනදී මම ඉංග්‍රීසි ඉගෙන ගත්තට කිසිම වටිනාකමක් වුණේ නැහැ. මොකද ඊට හේතුව තමයි ඒගොල්ලෝ කතා කරන භාෂාව වලින් කොමන් භාෂාව තමයි ඉංග්‍රීසි භාෂාව. ඒ නිසා ඔයා යම්කිසි තරමේ හින්දි ඉගෙන ගත්තොත් ඔයාට යම්කිසි උපකාරයක් වෙයි ඔයා අපිට රට ගිහිල්ලා වැඩ කරන්න. ඉංග්‍රීසි භාෂාව වගේම හින්දි භාෂාවත් යම්කිසි තරමකින් නොලෙජ් එකක් තියෙන්න ඕන. ඔයා පිට රටකට ගිහිල්ලා වැඩ කරන්න. මේ වීඩියෝ එක හරහා මම ඔයගොල්ලොත් එක්ක කතා කරුවා. ඔයා පිට රටකට වගේ රැකියාවකට යන්න හිතන් ඉන්නවා නම් ඕගොල්ලන්ට තියෙන්න ඕන ප්‍රාථමික සුදුසුකම් මොනවද කියලා ඉතාමත්ම සරලව මේ වගේ වීඩියෝස් හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකක් ඔයාගේ ඔපිනියන් එක පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න පුළුවන්. මේ වගේ අලුත් වීඩියෝ එකකින් හමු වෙනකම් මම ගිලෙන්නම්. මම චෙෆ් මිලාන්.